ගෑණි කියන වචනේ තියෙනවා නේද? ගෑනු කැමති නෑ ඒකට. ගෑනු කැමති ස්ත්‍රිය, කාන්තාව, ලිය, ලිය ඇසි කියලා තියෙන්නේ. ලිය වගේ එව්වට තමයි කැමති. ගෑනු කැමති නෑ ගෑණි කියන්නේ. Tamanට ගෑණියෙක් කියලා කතා කරනකොට ගෑනු කැමති නෑ. කිසිම දවසක අපේ පන්සලට එන මේ පිරිමි කියන්නේ අපේ හාමුදුරනේ මේ මගේ ගෑණි කියලා. කියලා දානේ දීලා ගෙදර යන්න හම්බෙන්නෙත් නෑ. එච්චරට ගෑනු කැමති නෑ ගෑනු කියන වචනෙට. ඒ දන්නවද? හේතුව? ගෑනු දන්නේ නෑ ගෑණි කියන වචනේ තේරුම. ඒකයි. ලියැසි ටීවී එකෙන් මේකේ තේරුම කියලා දෙමු. ඊට පස්සේ වෙන්නේ මොකද්ද කියලා බලමු. සංස්කෘතයේ තියෙන ගෘහ කියලා වචනයක්. ගයන්නයි ගැටේ සහිත ඇල පිළිල ගෘහ. ඒ ගෘහ කියන්නේ ගෙදර. ගෘහ සංස්කෘතයෙන්. ඝර් හින්දියෙන්. ගේහ පාලියෙන්. ගෙදර සිංහලෙන්. ගෘහ කියන්නේ එතකොට.